රයිගම්පුර රාජධානියේ ඉතා විශේෂ ස්ථානයකට අපි අදත් ආවා. ඒ තමයි ගණානන්ද පිරිවෙන් මූලස්ථානයේ පිහිටි, ඒ වගේම වීදාගම මහා මෛත්‍රී හාමුදුරුවෝ වැඩ වාසය කළපු වීදාගම රජමහා විහාරයට. ඉතින් මේ වීදාගම රජමහා විහාරයේ තියෙන ඉපැරණි නෂ්ටාවශේෂ නටබුන් මේ තියෙන්නේ. ඒ කියන්නේ සඳකඩ පහනේ හැඩයට තියෙන පාෂාණ, ඒ වගේම පැරණි මුරගල් මේ තියෙන ඒවා. මේ ගොඩනැගිලි වල වහලවල් වල ලී රඳවන මේ තියෙන්නේ පැරණි සඳකඩ පහනක්, තවත් මුරගල් මේ ආදී විදිහට බොහෝමයක් ශිලා නෂ්ටාවශේෂ නටබුන් දැක ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන තවත් මුත්‍රා කැසිකිලි ගලක්. විශාල ප්‍රමාණයක් මේ විහාර භූමියේ තිබිලා සොයාගත්තු, කැණීම් කරලා සොයාගත්තු දේවල් තමයි මේ දකින්නේ.